ඉතින් මම description එකේ comment section එකේ දාලා තියෙනවා template link එක. ඔයා ඒක click කරාම මේ වගේ දැනකට එන්නේ. ඔයා මේ use template in capcut කියන එක click කරන්න. ඉතින් ඔයාව ටික වෙලාවක් ගිහිල්ලා template එකට වැටේ. හරි ඔන්න මාත් දැන් වැටුණා. ඔයා කරන්න ඕනේ මේ use template කියන එක click කරන්න. ඉතින් දැන් තමා විශේෂ වැඩේ තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් තියෙන්නේ ෆොටෝ 48ක් සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට ෆොටෝ 48ක් තියෙනවා නම් දැන් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට ෆොටෝ 48ක් නැත්තම් මේ ටෙම්ප්ලේට් එක හරියන්නේ නැහැ. ඉතින් ඔයා ෆොටෝ 48ක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම දැන් සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. ඉතින් ඔයා යටින් ඩිස්ප්ලේ වෙන next කියන එක ක්ලික් කරන්න. ඔයා දැන් උඩ export කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ යටින් එන export without watermark ක්ලික් කරන්න. එතකොට watermark එක නැතුව නැත්නම් capcut කියන ඔය උඩින් යටින් වැටෙන watermark එක නැතුව තමයි export වෙන්නේ. ඉතින් දැන් ඔයාලට එන ප්‍රශ්නේ තමයි මේකට song එක add කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ original template එකේම ඒ song එක වෙනවා. ඉතින් ඔයාලට වෙනම song එකක් add කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට කැමති නම් මෙතන TikTok එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට කැමති නම් මෙතන upload කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එක හදන්නේ. ඉතින් අලුත් වීඩියෝ එක නැවතත් හම්බෙමු. සුබ දවසක් ඕගලන්ට.